මේ පාර පෝයට අපි ගියේ මම කලින් ගිහිල්ලා නැති දිහාකට. ඒ කඩුවෙල මහමෙව්නාවට. ඇත්තටම මහමෙව්නාව කිව්වට මේ පන්සලේ නම බුදු පසේ බුදු අරහත්තක මහා විහාරය. අහලා තිබුණට අපි එතනින් යනකොට එනකොට දැකලා තිබුණට ඇත්තටම මේ පන්සලට ගිහින් තිබුන් නෑ, යන්න හිතාගෙන හිටියා. ඉතින් මේ පෝයට මම මගේ හස්බන්ඩ් එක්ක ගියා. ඇත්තටම ගියාට පස්සේ දැක්කා හරිම ලස්සන පන්සලක්. මෙහෙම පෝයකට ගිහින් ඇත්තටම අපිට නිදහසේ පන්සලේ කියන්නේ ලස්සන බලන්න හම්බෙන්නේ නැහැ. මොකද සෙනඟ ගොඩාක් ඉන්නවනේ. මම ඉතින් පුළුවන් විදිහට පොඩ්ඩක් වීඩියෝ කරගත්තා. ඇත්තටම ආයෙ දවසක යන්න ඕන පොය නැති දවසක. අපිට පන්සල ගිහින් බලලා නිදහසේ වැඳ පුදාගෙන එන්න පුළුවන් එතකොට. අර සෙනඟ අස්සේ ඉතින් එහෙම මේ අපිට අර නිදහසේ එහෙම ඉන්න බැ. කලබල වටපිටාවක් තමා ඇත්තටම තියෙන්නේ. ඒ වුණාට මේ වීඩියෝ එක බලද්දි ඔයාලට හිතා ගන්න පුළුවන් වෙයි පන්සල කොච්චර ලස්සනද කියලා. ඔයාලත් ගිහින් බලන්න දවසක. පෝය දවසකත් කමක් නැහැ. පෝය නැති දවසක ගියා නම් ඔයාලට නිදහසේ තමන්ට ඕන තරම් වෙලාවක් ඉඳලා වැඳ පුදාගෙන එන්න පුළුවන්. ඇත්තටම මං මේ පන්සලට ගියාට පස්සේ මම ආසම චරිතයක් හම්බුණා. ඒකත් මං අන්තිමේට මේ ඔයාලට දාලා තියෙනවා බලන්න. කඩුවෙල කියලා කිව්වට ඇත්තටම පන්සල තියෙන්නේ මාලබේ. අපි කඩුවෙල පැත්තේ ඉඳන් යනවා නම් පාරේ වම් පැත්තේ තියෙන්නේ. බත්තරමුල්ල පැත්තේ ඉඳන් එනවා නම් දකුණු පැත්තේ තියෙන්නේ. ඉතින් ඔයාලත් නිවාඩු දවසක දිනයක් වෙන් කරගෙන මේ පන්සලට ගිහිල්ලා ලස්සන බලලා වැඳ පුදාගෙන එන්න. ඔයාලා හැම දෙනාටම තෙරුවන් සරණයි..